Microsoft Office Excel වල columns, rows වට අවශ්‍ය විදිහට hold කරලා එහෙම නැත්නම් freeze කරලා ඉතුරු columns, rows එහා මෙහා කරගන්න පුළුවන් විදිහට හදා ගන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. ඔයාලා අත්දැකීමෙන් දන්නවා ඇති ඔයාලගේ records ගොඩක් තියෙන Excel file එකක අපි ඉහළින් ඉඳලා පල්ලෙහාට scroll කරොත් එහෙම නැත්නම් වමේ සිට දකුණට scroll කරොත් මුලින් තියෙන rows columns අපිට නොපෙනී යනවා. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් titles, headers වගේ දේවල් එහෙම නැත්නම් index numbers වගේ දේවල් දාන්නේ පළවෙනි columns වල හරි එහෙම නැත්නම් පළවෙනි rows වල හරි. ඉතින් මෙන්න මේ ගැටලුවට විසඳුමක් විදියට Excel වලින් අපිට ලබා දීලා තියෙනවා freeze panes කියලා option එකක්. ඉතින් මේක හරියට use කරන්නේ කොහොමද කියන එක මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේ option එක තියෙන්නේ මෙන්න මේ view tab එකේ freeze panes කියන option එක select කරාම ඔයාලට පේනවා අපිට මෙන්න මේ වගේ options තුනක් ලබා දීලා තියෙනවා. freeze panes, freeze top row, ඒ වගේම freeze first column කියන option තුන. ඉතින් අපිට අපේ Excel sheet එකේ පළවෙනි row එක hold කරගන්න ඕන. එහෙම නැත්නම් freeze කරගන්න ඕන නම් ඔයාලා දෙන්න ඕන මෙන්න මේ command එක අපි දීලා බලමු. මම මෙන්න මේ විදිහට freeze top row කියලා දෙනවා. ඔයාලට පේනවා අපේ first row එක freeze වෙලා එහෙම නැත්නම් hold වෙලා අපිට පුළුවන් ඊටු ටික අපිට scroll කරගෙන යන්න. එතකොට අපේ title එක ඒ විදිහටම තියෙනවා. අපේ records ටික විතරක් එහා මෙහා යනවා. ඊට පස්සේ අපි බලමු අපේ පළවෙනි column එක freeze කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට freeze first column කියලා දෙනවා. ඔයාලට පේනවා අපේ පළවෙනි column එක ඒ විදිහටම freeze වෙලා ඉතිරි columns ටික විතරක් අපිට එහා මෙහා කරන්න හැකියාව අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මම දැන් කියලා දෙන්න යන්නේ අපිට හදිසියෙවත් පළවෙනි row එකට අමතරව rows ගණනාවක් freeze කරන්න උවමනා වුණොත් කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් ඒකට ඔයාලා කරන්න ඕනේ මම උදාහරණයක් ඔයාලට කරලා පෙන්නන්නම්. මම මගේ Excel file එකේ පළවෙනි rows 4 freeze කරන්නයි. එහෙම නැත්නම් hold කරන්නයි යන්නේ. ඉතින් ඔයාලා මේ freeze command එක දෙන හැම වතාවකදීම නැවතත් අලුත් freeze command එකක් දෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට කලින් දීපු freeze panes command එක unfreeze pane කියලා නැවත command එක ලබා දෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවකදී ඔයාලා කරන්න ඕනේ ඔයාලට freeze කරන්න අවශ්‍ය rows ගණනට පස්සේ ඔයාලගේ cursor එක තියලා. ඒ කියන්නේ මගේ අවස්ථාවේදී නම් මම rows 4ක් freeze කරන්න හදන්නේ. එතකොට මම කරන්නේ මෙන්න මේ විදිහට පස්වෙනි row එකේ මගේ cursor එක තියලා මෙතනින් view ගිහිල්ලා freeze panes කියලා දෙනවා. ඔයාලට පේනවා මගේ පළවෙනි rows 4 මෙන්න මේ විදිහට hold වෙලා එහෙම නැත්නම් freeze වෙලා තියෙනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි ඔයාලා multiple rows freeze කරන්නේ. මම තව උදාහරණයක් පෙන්නන්නම්. මම මගේ Excel file එකේ පළවෙනි column 3 freeze කරන්න හදන්නේ. එතකොට ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ 4 වෙනි column එකේ අපේ cursor එක තියලා ඒ කියන්නේ අපිට freeze කරන්න අවශ්‍ය column 3 මග හැරලා ඊළඟ column එකේ තමයි ඔයාලා cursor එක තියන්න ඕනේ. ඒ කියන්නේ සරලවම කිව්වොත් ඔයාලා click කරන්න ඕනේ 4 වෙනි column එකේ 4 වෙනි column එකේ click කරලා ඊට පස්සේ මෙන්න මෙතනින් freeze panes දෙන්න ඕනේ. මම ඊට කලින් මෙන්න මේ විදිහට කලින් මගේ freeze command එක unfreeze කරන්න ඕනේ. ඒකට මම මෙන්න මේ විදිහට unfreeze pane කියලා දෙනවා. නැවතත් මම මගේ column 3 මග හැරලා 4 වෙනි column එකේ freeze pane කියලා දෙනවා. ඔයාලට පේනවා මගේ පළවෙනි column 3 මෙන්න මේ විදිහට freeze වෙලා ඊටු columns ටික මට scroll කරන්න පුළුවන් හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි rows කීපයක් හරි columns කීපයක් හරි freeze කරන්නේ. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් එක විට rows කීපයකුත් columns කීපයකුත් freeze කරන්නේ කොහොමද කියන එක. මම උදාහරණයක් පෙන්නන්නම්. මට අවශ්‍යයි මගේ Excel sheet එකේ මුල් column 2යි මුල් rows 3යි freeze කරගන්න. ඉතින් එතකොට ඔයාලා select කරන්න ඕනේ. එහෙම නැත්නම් cursor එක තියන්න ඕනේ මෙන්න මෙතන. ඒ කියන්නේ 4 වෙනි row එකත් 3 වෙනි column එකත් හම් වෙන තැන තමයි ඔයාලා cursor එක තියන්න ඕන. මම මෙන්න මේ විදිහට cursor එක තියනවා. මම මෙන්න මේ විදිහට freeze panes කියලා දුන්නාම ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මුල් rows 3යි මුල් column 2යි මෙන්න මේ විදිහට freeze වෙලා ඊටු records ටික මෙන්න මේ විදිහට මට එහා මෙහා කරන්න පුළුවන් හැකියාව ලබා දෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ Excel tips දැනගන්න ඕන නම් Observe X subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙලකම් මම ගිහින් එන්න. බොහොම ස්තුතියි.